ඔයාලව සාදරයෙන් පිළිගන්නවා Project SL YouTube channel එකට. ඉතින් අද අපි ඔයගොල්ලන්ට ඇත්තටම අරගෙන එන්න කල්පනා කරා මේ දැන් මේ දවස්වල A levels ඉවර කරලා යුනිවර්සිටි යන්න බලාපොරොත්තුෙන් ඉන්න ගොඩක් ළමයි පොකට් මනි එකක් හොයාගන්න ක්‍රම හොයනවා. ඉතින් අපි ඒකට මීට වඩා ගොඩක් ක්‍රම ඉස්සරහට අරගෙන එන්නම්. ඉතින් මගේ channel එකේ කීපයක් තියෙනවා මේ විදිහට ඔයගොල්ලන්ට යම්සි විදිහට පොකට් මනි හොයාගන්න පුළුවන් විශ්වාසදායි වෙබ්සයිට්ස් කීපයක් ගැන. ඉතින් ඇත්තටම මේ සයිට් එකේ මමත් සෑහෙන කාලයකට කලින් මම මේකේ වැඩ නවත්තුවේ හේතුව මට ඇත්තටම මේකේ වැඩ කර කර ඉන්න ලොකුවට වෙලාවක් නැති වුණා. ඉතින් ඒ නිසා මම මේකේ වැඩ කරන එක తాවකාලිකව නවත්වුවා. ඒ වුණාට මගේ හැමතිස්සෙම PayPal account එකට තමයි මම මගේ withdrawals ටික අරගත්තේ. ඉතින් මගේ PayPal එකට ඇත්තටම කියනවා නම් මම auto renew වෙන්න තමයි මේක දාලා තිබ්බේ. අපි අද ඇත්තටම කතා කරන්නේ ad click site එකක් සම්බන්ධයෙන්. ඉතින් මේකේ payouts එනවා, ඒක ගැන කලබල වෙන්න දෙයක් නැහැ. මේක මම වැඩ කරලා මට විශ්වාසයක් තියෙන. ඉතින් පොඩි ලොකු මුදල් හොයන්න නෙමෙයි මේකේ ලොකු මුදල් හොයන්න. මේකේ තියෙන memberships ගන්න අපිට ඉතින් ඕන කරන පොඩි මුදලක් උපය ගන්න බැහැ කියන්න බෑ. මේක අනිවාර්යෙන්ම මේකෙන් පුළුවන්. මේකෙන් මම අරගෙන තියෙන සයිට් එකක් නිසා මේකෙන් වැඩ කරන්න හරිම පහසුයි. ඉතින් ඇඩ් ක්ලික් කරන්න තමයි අපිට තියෙන්නේ. ඉතින් ඒකේ නම ස්ටාර් ක්ලික්ස්. මේක ගොඩක් කට්ටිය කරලා තියෙනවා. ඉතින් මේක විශ්වාසනීය සයිට් එකක් කියන්න මම පොඩි රිවිව් එකක් තමයි මේ අරගෙන ඉන්නේ. හේතුව මට මේක මතක් වුණේ මේ A level ළමයි මේ දවස්වල ගෙදර නිකන් ඉන්න වෙලාවේ කීයක් හරි පොඩි මුදලක් හොයාගන්න මේක තමන්ගේ ෆෝන් එකෙන් තමන්ගේ ලැප්ටොප් එකෙන් කරන්න පුළුවන් වැඩ තියෙන හින්දා. මේ starclicks.com කියන සයිට් එක තමයි මේක. ඉතින් මේකට ඔයගොල්ලන්ට ගියාම මම ඔයගොල්ලන්ට මගේ page එක open කරගෙන තියාගෙන ඉන්නවා. මම ඔයගොල්ලන්ට මගේ එක පෙන්නන්න. ඉතින් මේක තමයි ඔයගොල්ලන්ට පේන preview එක. එතකොට මෙයාගෙන් ගියපුවාම මෙතනින් ඔයගොල්ලන්ට ඇත්තටම කියනවා නම් details කීයක් ටික දීලා තියෙනවා publishers ලා ගැන. ඒ කියන්නේ ads අපිට මේකට ඇවිල්ලා ads දාන්නත් පුළුවන්. ඒ වගේම අපිට මේකෙන් earn කරන්නත් පුළුවන්. සල්ලි හම්බ කරන විදිහට earn කරගන්නත් පුළුවන්. මේකේ අපිට ඇත්තටම SEO කරගන්න පුළුවන් අපිට මේකට වැඩ බාර දීලා. හරි. ඉතින් මේකේ sign up එකට ගියපුවම ඔයගොල්ලන්ට ඔයාලගේ account එක හදාගන්න පුළුවන් මෙතනින්. ඉතින් ඇත්තටම ඔයාලා හදාගන්න ඕනේ earning කරන එකක් නිසා publish කරන එකක් නෙමෙයි. ඇත්තටම මේ advertise කරන එකක් නෙවෙයි. ඔයගොල්ලෝ මෙතින් මේකේ sign up for a publisher account to make money. ඔයාලට සල්ලි හොයන්න ඕන නම් මෙන්න මේ account එක තමයි හදාගන්න ඕනේ. Use this account type to make money online. දැන් මේකෙන් ඔයාලට කරන්න පුළුවන් advertise කෙනෙක් විදිහට to advertise your website sign up as an advertiser. දැන් අපිට මේකේ අපේ වෙබ්සයිට් එක ඇඩ්වර්ටයිස් කරගන්න ඕන නම් මෙයාට ඇවිල්ලා ඇඩ්වර්ටයිස් කරගන්න පුළුවන්. එතකොට අපේ වෙබ්සයිට් එක වෙබ්සයිට් account එක තමයි අපි මේකට පාවිච්චි කරන්නේ. හොඳයි. ඉතින් මෙතනින් publisher sign up එකක් දීලා ඔයාලට මේකෙන් sign up වෙන්න පුළුවන්. එතකොට මේකේ details අහනවා. මේ details දීලා fill කරලා විශ්වාසදායි විදියට මේකට details දෙනවා නම් හොඳයි. මොකද මේකෙන් payouts ගන්නකොට ඒක වැදගත් වෙයි. ඉතින් මේක register වෙන්නයි තියෙන්නේ. ඉතින් මම ඇත්තටම මේක sign up වෙන විදියවත් account එක හදාගන්න විදියවත් කියලා දෙන්න නෙමෙයි අද මේක කරන්නේ. මේක ඇත්තටම වැදගත් site එකක් නිසා මේ තියෙන්නේ මගේ site එක. එතකොට මේ ඔයගොල්ලන්ට පේනවා මේ වෙද්දිත් මගේ account balance එක තියෙනවා $7කට කිට්ටුව. මම මේක අන්තිමට මේ last login එක තියෙන්නේ 2022 ජූලි මාසේ 11 වෙනිදා. ඉතින් මම සාහෙන කාලයක් මේක කරේම නැහැ. මේකෙන් වගේ නම පෙන්නනවා. මෙතනින් referrals ලාගෙන් ඔයගොල්ලන්ට හම්බ කරගන්නත් පුළුවන් කීයක් හරි. ඇත්තටම referral කරන්න පුළුවන් ලොකු ගාණක් හොයාගන්න පුළුවන්. මේ නිකන් මුදල් එන ක්‍රමයක් නෙමෙයි. මේකෙන් ads බලලත් ඔයාලට සල්ලි හොයාගන්න පුළුවන්. ඉතින් අපිට අප්ග්‍රේඩ් කරන්න පුළුවන්. අප්ග්‍රේඩ් කරපුවම gold membership එකේදී ඔයාලට ඇත්තටම $6 ගානේ දවසකට හොයන්න හැකියාව තියෙනවා. මේකෙන් මට පෙන්නනවා අද දවසට මට කොච්චර වැඩ ප්‍රමාණයක් තියෙනවද කියලා. ඒ කියන්නේ
මේ වගේ මුදල් ප්‍රමාණයක් මට අද හම්බ කරගන්න පුළුවන් මේකෙන් මේ ඇඩ්ස් ක්ලික් කරොත්. මේකේ විශේෂත්වයක් තියෙනවා. හැබැයි සමහර දවස්වලට අපිට මේකෙන් අපිට පුළුවන් මේකට මොකද කියන්නේ ඒකට. අපිට මේ සයිට් එක සම්බන්ධව පොඩි රිවිව් එකක් දෙන්න පුළුවන් ගිහිල්ලා. ඒ රිවිව් එක දෙනවට මෙයාලා අපිට මෙන්න මේ වගේ ලොකු මුදලක් ගෙවනවා. සමහර දවස්වලට ඇඩ් ඒ කියන්නේ ක්ලික්ස් 10ට අමතරව තව වැඩිපුර මුදලක් ගෙවනවා. මට මතක විදියට $0.5ක් වගේ. ඩොලර් භාගයක මුදලක් වගේ අපිට හම්බ වෙනවා. මේකේ රිවිව් එකක් දුන්නම මේක සම්බන්ධ මේ සයිට් එක කොහොමද කියලා ඒක ඒගොල්ලෝ අපිට මෙන්න මේ වගේ තැනකින් පොඩි ඩිස්ප්ලේ එකක් වෙනවා. ඉතින් ඒ නිසා ඒක ගැන ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේ තියෙන මම කාලයකට කලින් මගේ ඩෑෂ්බෝඩ් එකේ තියෙන දේවල්. ඉතින් මේ තියෙන්නේ අන්තිමට මම ආපු දවස් කීපේ මම අරගෙන තියෙන payouts කියන්නේ මම මේක earn කරලා තියෙන ප්‍රමාණ. හරි. ඉතින් ওই විදිහට තියෙනවා. ඉතින් මගේ මේකෙන් මේ බැලන්ස් එකෙන් ඕගොල්ලන්ට පේනවා මේකෙන් යමක් කරගන්න පුළුවන් කියලා. මේකෙදි වැදගත් වෙන තව දෙයක් තමයි මෙන්න මෙතනින් තමයි ඔයාලට ඇඩ්ස් බලන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට පෙන්වනවා ඇඩ්ස් අවైలබල් කියලා. මේ තියෙන්නේ මට දැන් ක්ලික් කරොත් මේකෙන් මට අදාළ මුදල හොයාගන්න පුළුවන්. මේකෙන් මම ඔයාලට පෙන්නන්නම්. මේක ක්ලික් කරපුවම මෙන්න මේ විදිහට අලුත් පේජ් එකක් ඕපන් වෙනවා. හරි? ඉතින් මේක පොඩ්ඩක් ස්ක්‍රෝල් කරලා බලලා මට ආයි මගේ ස්ටාර්ට් ක්ලික්ස් එකට ගිහිල්ලා බලලා ඊළඟ ඇඩ් එක බලන්න පුළුවන්. මහ වෙලාවක් යන්නෙත් නෑ මේක නිකන් ස්ක්‍රෝල් කරපුවම මට අදාළ මුදල මගේ account එකට වැටෙනවා. හරි. ඉතින් මේක ක්ලෝස් කරලා දාලා මම මගේ එකට ආවම ඔයගොල්ලන්ට පේනවා මගේ තිබුණු ගාණ යම්කිසි ප්‍රමාණයකින් වැඩි වෙලා තියෙනවා නේ. තව එකක් බලුවොත් එimhe ඔයගොල්ලෝ හොඳට බලාගෙන මෙතන ගන්න. මට තව එකක් මම බැලුවොත් මට ඒකට දාලා මුදල හම්බෙන්නේ. මේක මහා ලොකු අමාරු වැඩක් නෙවෙයි ඉතින්. හැමෝටම කරන්න පුළුවන් පොඩි සරල දෙයක් තියෙන්නේ. ඒ ඔයගොල්ලන්ට ෆෝන් එකෙන් කරගෙන යන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. මේ විදිහට. ඊට පස්සේ මේක ඔයගොල්ලන්ට ක්ලෝස් කරලා දාගන්න පුළුවන්. ඉතින් මේ ඔයාලට පේනවා මේක අප්ඩේට් වෙනවා කියලා නේ. මේ විදිහට මුදල එන්න වැඩි වෙනවා. ඉතින් මේක හරිම සරලයි. ඒක payouts ගන්නකොට ඔයාලට මෙතන payouts වලට යන්න පුළුවන්. මේකෙදි මම පෙන්නන්නම් මෙතනින් ඔයගොල්ලන්ට මේගොල්ලෝ කියනවා auto renew කියලා option එකක් තියෙනවා මේක ඇත්තටම. මේ auto renew option එක ඔයගොල්ලෝ on කරොත් ඔයගොල්ලන්ට යම් කිසි මුදලක් යාලා මේ තියෙන බැලන්ස් එකෙන් කොටස් ඔයාලගේ PayPal account එකට දානවා. එහෙම නැත්නම් ඔයාලට මෙතනින් ඔයාලට ඕන කරන එක දෙන්න පුළුවන්. මම නම් ගත්තේ මගේ PayPal එකට මොකද කාලයකට කලින් බැංක් ට්‍රාන්ස්ෆර් වගේ දේවල් මේකේ තිබ්බේ නැහැ. උඩ කාලයකට කලින් මම පාවිච්චි කරපු හින්දා දැන් ඔයගොල්ලන්ට Bitcoin වලට ගන්න පුළුවන්, Western Union ගන්න පුළුවන්, බැංක් ට්‍රාන්ස්ෆර් එකක් දාන්න පුළුවන්. ඉතින් මේකේ බැංක් ට්‍රාන්ස්ෆර් එකක් දාන්න පුළුවන් නම් වෙන්නේ මිනිමම් මගේ මේක ඉතින් $50 කියන්නේ දැන් ලොකු මුදලක්. ඉතින් මිනිමම් payout එක තමයි මේ තියෙන්නේ. හරි? ඉතින් ඊට වැඩි මුදලක් ගත්තොත් ඔයාලට මෙතනින් $100ක් නම් $70ක් නම් ඒක දාලා ඔයාලට payout එකක් ගන්න පුළුවන් විදියට හදලා තියෙනවා. ඉතින් බැංක් ට්‍රාන්ස්ෆර් එකක් දානකොට මෙතනින් බැංක් ට්‍රාන්ස්ෆර් කියලා දීලා දාන්න පුළුවන්. මේකෙදි හැබැයි ඔයගොල්ලෝ account details ටික fill කරන්න ඕනේ. මේ මම මේකේ දීලා නැහැ මොකද මම PayPal එක තමයි use කරේ මෙච්චර කාලයක්. ඉතින් ඔයාලට මෙතන account settings වලට ගිහිල්ලා ඔයාලගේ bank details add කරන්න පුළුවන්. my settings වලට ගිහිල්ලා මේක ඇත්තටම හොඳ මේකක්. මෙතනින් ඔයාලට payout settings, bank account, change password, notifications මේ වගේ දේවල් තියෙනවා. ඉතින් bank account එකට ගිහිල්ලා ඔයාලට මෙතනින් bank details fill කරන්න පුළුවන්. bank details ඔයාලට fill කරගන්න පුළුවන්. බැංකුවේ නම, country එක, city එක, address එක ඒ ටික දාලා ඉවරලා ඔයාලට මෙතන changes දීලා ඉවරලා අතනට ඔයාලා දුන්නා නම් payouts වලට මෙතනට දාලා ඉවරලා bank transfer කියලා ඔයගොල්ලන්ට ඕන amount එක දාලා ඉවරලා ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. හරි. මෙතනින් verifications ටිකක් තියෙනවා. ඔයගොල්ලෝ මේකට ආවම කරගන්න. ඒව ටිකක් කරගන්න. invite people ගියපුවම ඔයගොල්ලන්ට referral කෙනෙක් ගෙන ගන්න පුළුවන්. මෙතනින් හරි invite කරන්න පුළුවන්. අපිට යාළුවගේ නම සහ email address එක දීලා message එකක් දාලා මට යාට invite කරලා මේකට ගෙන ගන්න පුළුවන්කම තියෙනවා. හරි. ඒ වගේම මෙතන referral option එක තියෙනවා. referral link එක මට ගන්න පුළුවන් මෙතනින්.
එතකොට මේ විදිහට මට referral links කීපයක් පෙන්නනවා. හරි. මේ referral links අපිට දාලා ඉවරලා යම්සි මුදලක් ගන්න පුළුවන්කම තියෙනවා. referral links commissions මේ විදිහට හම්බ වෙනවා. ඒ කියන්නේ දැන් මෙතන මේගොල්ලෝ කියනවා paper sign up වුණාම මට මෙන්න මේ වගේ ගාණක් ඒගොල්ලෝ ගෙවනවා කියලා තියෙන අලුත් member කෙනෙක් ආවම. ඒ වගේම අප්ග්‍රේඩ් කරොත් gold membership එකට මට ඩොලර් 5ක් හම්බ වෙනවා. ඒ වගේම platinum එකක් ගත්තොත් එයාට ඒකට මට ඩොලර් 10ක් හම්බ වෙනවා. ඉතින් මේක ගොඩක් ලොකු වාසියක්. ඔයාලට ඒක කරගන්න පුළුවන්කම තියෙනවා. මේ බලන්න top members අපිට බලන්න පුළුවන් මෙතනින්. මම ලොකු වෙලාවක් ගන්නේ නැහැ. මම ඉක්මනට මේ වීඩියෝ එක ක්ලෝස් කරනවා. මේ ටික පෙන්නලා ඔයගලන්ට මේ වීඩියෝ එක නවත්තන්න. ඉතින් බලන්න මෙතන top members විදියට මේ බංග්ලාදේශ කෙනෙක් ඉන්නවා. එයාගේ ඔයාලට පේනවා last payout amount එක ඩොලර් 115ක් අරගෙන තියෙනවා. මෙයා මේ බලන්න මෙයා මේ full time කරනවා වගේ තමයි මට පේන්නේ. එයා ඩොලර් 250ක වගේ අගයක් අරගෙන තියෙනවා. මේ මෙයා ඩොලර් 88යි, මෙයා ඩොලර් 55යි, මෙයා ඩොලර් 51යි, ඩොලර් 10යි මේ වගේ. මේ ශ්‍රී ලංකාවේ බුද්ධි කියලා කෙනෙක් ඉන්නවා. එයාත් ඩොලර් 10ක් අරගෙන තියෙනවා. ඒ කියන්නේ මේකේ වැඩ කරන කට්ටිය ඔයගොල්ලන්ට පැහැදිලිව පේනවා මේකේ ඉන්නවා කියලා. හරි. ලංකාවේ කට්ටියත් මේ අතර අනිවාර්යෙන්ම ඉන්නවා. මේ බලන්න අමිල කියලා කෙනෙක් ඉන්නවා තියෙනවා. එයාත් ඩොලර් 10ක amount එකක් අරගෙන තියෙනවා. ඉතින් මේකෙන් අපිට බොරු කියලා කියන්න බෑ. මේ බලන්න කවීෂ කියලා තව කෙනෙක් ඩොලර් 10ක් අරගෙන තියෙනවා. දෙවෙනි මාසේ. ඉතින් ඇත්තටම මේ top members ලට අපිට අපේ කට්ටියට එන්න පුළුවන් නම් ඇයි අනිත් අයට බැරි මේ තුවාන් කියලා කෙනෙක් අරන් තියෙනවා 2022 ඩොලර් 20ක්. ඉතින් මේ විදිහට මේකේ payouts තියෙනවා. මේක අප්ග්‍රේඩ් කරගන්න මෙන්න මේ වගේ chance එකක් තියෙනවා ඔයගොල්ලන්ට. මම නම් රෙකමන්ඩ් කරන්නේ මේකෙන්ම හම්බ කරලා ඉවරලා මේ memberships වලට යන්න කියලා. එහෙම නැතුව අමතරව ඔයගොල්ලෝ සල්ලි දාලා ඩොලර් 19ක් වගේ ගෙවලා මේකට යන්න එපා. මේකේ offers යනවා මේ ඩොලර් 19 කියලා කියන්නේ ඉතින් ඩොලර් 20ක්. මේ ඩොලර් 20ක් කියලා කියන්නේ ඇත්තටම ලොකු ගාණක් අපිට. ඩොලර් 20ක gold membership එක ඔයාලා ගත්තොත් ඉතින් ඔයාලට දවසකට ඩොලර් 6ක වගේ මුදලක් හම්බ කරගන්න පුළුවන්. දවසකට ඩොලර් 6ක් කියලා කියන්නේ ඇත්තටම කියනවා නම් ලංකාවේ මුදලින් දැන් ඒක 328කින් වගේ වැඩි කරන්න ඕනේ. එතකොට අපි බැලුවොත් ඩොලර් 6ක් 328කට ගත්තම රුපියල් 1968ක්. ඒ කියන්නේ දවසට රුපියල් 2000ක වගේ මුදලකට ආසන්න අගයක් ගන්න පුළුවන්. දවසට 2000ක් හම්බ කරගන්න පුළුවන් නම් කෙනෙක්ට මාසයක් කරොත් සතියක් අපි කරොත් 2000 ගානේ දවස් 7කට 14000ක් මට හොයාගන්න පුළුවන්. ඉතින් ඒ වගේ අගයකට යන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේක ඇත්තටම ලොකු ගාණක් අපේ හැටියට. ඉතින් මම මේ පොකට් මනි ගන්නවා නම් එක්කෙනෙක්ට දෙන්නෙක්ට මේක හොඳයි කියන එක තමයි ඔයගොල්ලන්ට මම පෙන්නන්නේ. ඉතින් මීට අමතරව තව ගොඩක් ඒවා තියෙනවා. මම ඒවා ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්නම්. ඉතින් අදට මම මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. ඔයගොල්ලන්ට තවත් අලුත් දේවල් ටිකක් අරගෙන අපි ඉස්සරහ වීඩියෝ එකකින් සම්බන්ධ වෙමු. එහෙනම් සුබ දවසක්.